හයි කොහොමද යාළුවනේ? අද පාඩම මම ගේන්න හදන්නේ මේ යුනිට් ටෙස්ටිං වල ඊළඟ කොටස මේ සෙට් කරන කොටස් වලින් ඊළඟ එක තමයි මේ කලෙක්ෂන් එකක් සෙට් කරන්නේ කොහොමද කියලා. කලෙක්ෂන් එක කියලා කිව්ව අපි තුමු මම ගාව ලිස්ට් එකක් තියෙනවා කියමු මෙන්න මේ වගේ. මම මගේ කැල්කියුලේටර් සර්විස් ක්ලාස් එකට ගිහිල්ලා මම පෙන්නන්නම් මෙන්න මෙහෙම එකක්. මේක තියෙනවා දැන් අපි තුමු මම මේක කියනවා මෙහෙම public අපි තුමු list int කියනවා get random numbers කියලා. ඊපස්සේ නිකන් random numbers ටිකක් මම ගන්නවා. හරි. ඊට පස්සේ මම කියනවා මෙන්න මෙහෙම එකක්. තුමුවා random numbers equals මම කියනවා new int කියලා නිකන් random numbers ටිකක් දානවා. මෙන්න මෙහෙම. හරි. දාලි වෙලා මෙතන මම කියන්න පුළුවන් ඕන්න නිකන් වෙන numbers ටිකක් දුන්න 13 43 ඔන්න වගේ 80 බිංදුව නැතුව අපි දාමු මෙතනට 1 කියලා 8 ඔන්න වගේ නිකන් random numbers ටිකක් නිකන් integers ටිකක් ඊට පස්සේ මම කියනවා මෙන්න මෙහෙම එකක් return random numbers to list ඔන්න random number generator එකක් හැදුවා. පොඩි එකක් නිකන් මේ hard code කරපු numbers ටිකක්. මම මේක තමයි check කරන්න යන්නේ. හරි. දැන් අපි මේකට unit testing ලියන්නේ කොහොමද කියලා බලමු. මේකට unit testing ලියනකොට මෙන්න මෙහෙමයි. මම මෙතන කියලා කියනවා මගේ calculator service test එකේ දැන් අපි ලියලා තියෙනවනේ test ටිකක් මම පහලට කියලා කියනවා මෙන්න මෙහෙම එකක්. fact අර විදිහමයි. කියන public void හරි. මම කියනවා should not contains 0 අන්න මේ random numbers වලින් මම ටෙස්ට් කරනවා මේකේ බිංදුව හරි එතන මම කියන මෙන්න මෙහෙම එකක්. ඒ කියන්නේ should not contain 0 බිංදුවක් තියෙන විදියක් නැහැ. ඒකට අර විදියම තමයි. අර විදියට මම චෙක් කරනවා given when then given මට මොනවද දීලා තියෙන්නේ මගේ calculator service එක. calc service එක දීලා තියෙනවා. අර විදිහමයි මේ තියෙන calc service equals new calculator service ඔන්න පළවෙනි එක. හරි. එතකොට මෙන්න මේ දීලා තියෙන ටික. එතකොට මේක තමයි මට දීලා තියෙන්නේ. එතකොට මම මේකෙන් check කරන්න හදන්නේ දීලා තියෙන්නේ මොනවද කියලා. එතකොට දැන් මෙතන වෙන් එකක් ඒ කියන්නේ මේකෙන් මම actual value එකට මම බලන 0 එකක් නැද්ද කියලා. මට තව command එකක් තියෙනවා මෙන්න මෙහෙම එකක්. assert.all කියලා. මේ දින all එකේ මේකෙන් කරන්නේ collection එකක්. පළවෙනියටම කියනවා collection එක මොකද්ද? එතන මම මෙතනින් කියලා කියනවා var actual value equals calc service මගේ calc service එක dot get random numbers ඔන්න calc service එක. එතකොට මේකෙන් return කරන්නේ මොකද්ද? list එකක්. assert dot all ඊට පස්සේ මගේ collection එක මම කියන actual value ඊළඟට මේ actual value එකේ list එකකින් මම මෙතන මේක බලන්න මේ action එකක් තියෙනවා. මගේ number list එක ගන්නවා. මේකෙන් මම කියනවා assert ආපහු dot not equal to 0. ඒ කියන්නේ මේක පළවෙනි එක මම 0 check කරන්නේ මොන වෙන්ද check කරන්නේ මගේ expected number list එකෙන්. ඔන්න. එතකොට මෙන්න මෙහෙම තමයි ගන්න. මේ තියෙන expected 0 ඒ කියන්නේ මම කියනවා මේක බිංදුවට සමාන නැත්තම් මේ test එක pass වෙන්න ඕනේ. මොකද කාලේ මෙන්න මගේ calc service එක ඊට පස්සේ තියෙනවා list එක දැන් මම කියන all කියලා කියන්නේ මම සාමාන්‍ය collection එකක් ඇතුළේ දුවනකොට ඊට පස්සේ මෙන්න මෙතන කියන and ඒකෙන් assert කරන්න කියලා not equal කියන එකට. එතන මෙයා එකින් එක ගිහලා check කරලා මේකේ බිංදුව තිබ්බේ නැත්තම් not equal නේ අපි දාලා තියෙන්නේ. බිංදුව තිබ්බේ නැත්තම් මේ test එක pass වෙනවා. බිංදුව තිබ්බොත් මේ test එක fail වෙනවා. අපි බලමු test explorer එකට ගියා මෙතනට ගිහිල්ලා text explorer select කරලා දැන් බලන්න මෙන්න මෙතන මගේ අලුතෙන් ටෙස්ට් එක ඇඩ් වෙලා තියෙනවා. මේ තියෙන්නේ අර 0 කතන්දරේ ඇඩ් වෙලා තියෙනවා. දැන් මම මේ ටෙස්ට් එක right mouse click කරලා run කරනවා. run කරාම බලන්න මගේ collection එකේ 0 තිබ්බ නැති ඉඳන් මේ ටෙස්ට් එක pass වෙන්න ඕන. බලමු මේක build වෙනවා. ඔන්න ටෙස්ට් එක දුවනවා. ඔන්න ටෙස්ට් එක pass. ඒ කියන්නේ මේ ටෙස්ට් එක pass වුණ හේතුව තමයි මගේ calculator service එකේ calculator service එකේ 0 තිබෙන්නේ. මේ කොහේ හරි තැනක මම මෙතන කමා එකක් දාලා 0 එකක් තිබ්බොත් බලන්න. අන්න දැන් මං ගිහිල්ලා ආපහු මගේ ටෙස්ට් එකට යනවා.
කැල්කුලේටර් සර්විස් ටෙස්ට් එකට ගිහලා මේ ටෙස්ට් එක මෙතනින් ක්ලික් කරලා තෝරන්න මට පුළුවන් මම ආපහු මේක රන් කරනවා එහෙම නැත්නම් මෙතනට ගිහලා කියන්න පුළුවන් ආපහු සරයක් මේක බිල් කරොත් control shift b කියලා බිල් කරොත් මේක එකපාරක් බිල් වෙනවා ඊට පස්සේ මම ආපහු සරයක් මේ ටෙස්ට් එක කලින් පාස් වෙලා තිබ්බ එක තියෙනවා මම ආපහු මේක රන් කරලා බලනවා අර කලින් වගේම අන්න ටෙස්ට් එක ෆේල් වුණා ඒ කියන්නේ මොකද උනේ මෙතන බලන්න මෙන්න මේ ඒරියා එක මෙහා මේකට හේතුව කියනවා මේ තියෙන්නේ failure 1 out of 10 items in collection did not pass තියෙන්නේ මෙන්න මේක තමයි කැලේ මේ තියෙන්නේ මෙතන බලන්න okay 1 out of 10 items did not ඒ කියන්නේ මම කොහේ හරි තැනක මෙතන මම චෙක් කරලා තියෙන not equal එකට මේ 10න් පාස් වෙන්න ඕනේ හැබැයි not 0 ඒ කියන්නේ 0 එකක් තිබිලා තියෙනවා කොහේ හරි තැනක මේ තියෙන්නේ ඒ 0 එක තිබ්බනේ මතකනේ අපි 0 එකක් දැම්මා ටෙස්ට් එක ෆේල් වුණේ ඒකයි එතකොට මං ගිහලා ආපහු සරයක් මෙතනට ගිහලා මම මේක මේ ඊළඟ පිළිල දාන්න ටෙස්ට් එක ෆේල් වුණේ හේතුව මං ආපහු සරයක් මගේ සර්විස් එකට ගිහිල්ලා ඊළඟ මම මේ 0 එක අයින් කළොත් දැන් ඒ කියන්නේ 0 එකක් එනවා ඒ කියන්නේ ටෙස්ට් එක ෆේල් වුණා මං ආපහු සරයක් ගිහලා කියනවා ප්‍රෝග්‍රෑම් දැන් ටෙස්ට් එක ආපහු රන් කරන්න කියනවා දැන් ආපහු සරයක් ටෙස්ට් එක පාස් වෙනවා හරි ඔය වෙලාව එක විදිහක් අපි කලෙක්ෂන් එකක් චෙක් කරන තව ඒ විදිහක් තියෙනවා මම ඒකත් පෙන්නන්නම් ඒක කොහොමද අර 0 එකම චෙක් කරන විදිය මම තව එකක් පෙන්නන්න මෙන්න මෙහෙම එකක් අපි හිතමු දැන් මගේ සර්විස් එකේ තියෙනවා දැන් මට චෙක් කරන්න ඕනේ මේකේ 85 තියෙනවද කියලා හැමතිස්සෙම මම මොන හරි නම්බර් එකක් ජෙනරේට් කරාම 85 කියන මේ කලෙක්ෂන් එකේ මොන හරි එකක් තියෙනවද කියලා බලන්න නම්බර් එක ඉතින් අපි ඕනනම් කියමු මෙන්න මෙහෙම මම ආපහු කැල්කියුලේටර් සර්විස් ටෙස්ට් එකට ගිහලා තව ටෙස්ට් එකක් ලියන්නම් දැන්ට ගියා ෆැක්ට් අර විදියමයි මම ඊට පස්සේ කියනවා public void මම කියන should contain 85 හරි ඔන්න 85 තියෙන්න ඕනේ කියන එක තමයි මම කියන්නේ ඊට පස්සේ ආපහු අර විදියමයි මම කියනවා given when ඊට පස්සේ then given එකේ මම කියලා කියනවා අර විදියමයි මගේ calculator service එක හදලා දෙන්න කියලා මම කියනවා calc service equals new calculator service ඔව් ඒක මට ඕනේ ඊට පස්සේ මම කියන actual value එක check කරනවා අන්න මම කියන actual value මට එන list එකක් එන්නේ මේකේ ඊට පස්සේ මම කියන calc service එකෙන් ආපහු get random numbers ඔව් random numbers ටික මට දෙන්න ඊට පස්සේ semicolon list එකක් එන්නේ ඊට පස්සේ මම then අන්න දැන් මම ආපහු check කරනවා දැන් මට check කරන්න මොකද should contain 85 දැන් බලමු මේක assert කරන විදිහ assert කරවෙම assert අපි හිතමු මෙතන ගිහලා මම තව variable එකක් දානවා expected value කියලා expected value equals 85 ඔන්න මම ඊළඟට කියනවා assert dot contains expected value කමා මොකේද මෙන්න මේ collection එකේ actual value එකේ කියලා මේක semicolon එකක් දාලා දැන් බලන්න මෙතන 85 තියෙනවද කියලා බලන්න අපි ඒක save කරනවා save කරලා දැන් බලුවොත් මම ආපහු සරයක් මගේ ටෙස්ට් එක මෙතනට ඇඩ් වෙලා තියෙනවා මේ ඇඩ් වෙලා තියෙනවා මම ඊට පස්සේ සිලෙක්ට් කරා මම මේක රන් කරනවා ටෙස්ට් එක රන් කරනවා දැන් බලමු 85 තිබ්බොත් ටෙස්ට් එක පාස් වෙනවා ඔන්න ටෙස්ට් එක අපේ පාස් මෙතනත් පෙන්නනවා පාස් කියලා මේ තියෙන්නේ ටෙස්ට් එක පාස් වුණා හරි ඒ වගේම මම මෙතනට ගිහලා කියනවා කැල්කියුලේටර් සර්විස් එකට ගිහලා මම මේ 85 අයින් කරොත් 850 වගේ කළොත් මොකද කරන්නේ අන්න ආපහු සැරයක් මේ ටෙස්ට් එක රන් කළොත් අර විදිහටම කලින් වගේම ටෙස්ට් එක ෆේල් වෙනවා අර හේතුවම කියලා මේ තියෙන්නේ මෙතන හේතුව කියනවා මේ ලිස්ට් එකේ not found 85 තිබ්බේ නැහැ කියලා තමයි මෙයා කියන්නේ හරි ඒකින්ද ඒක මතක තියාගන්න ඕනේ එතකොට අපි ආපහු සැරයක් මෙතන 85 දැම්මා සේව් කළා වෙලා ආපහු සැරයක් මම ටෙස්ට් වලට ගිහිල්ලා ක්ලික් මෙතනින් උතෝන්න මට රන් කරන්න පුළුවන් දැන් ටෙස්ට් එක පාස් වෙනවා ඔන්න අපි ওই කලෙක්ෂන් එක තව විදිහක් චෙක් කරන විදිය ඔය වගේ කලෙක්ෂන් නෝන් නම් තව ක්‍රම එකක් තියෙනවා අපි හිතමු මේක තිබ්බේ නැත්නම් මේ 0 එකට ඕන නම් මට කියන්න පුළුවන් not contain කියලා හොයන්න දැන් අර මේ 0 එක මේ all එක කියලා අපි දැම්මනේ then කියලා ඕනනම් මට මෙහෙම එකක් කරන්න පුළුවන් මම මේක දැන්ට මෙහෙම දාන්නම් මෙහෙම දාලා මට මෙතන කියලා කියන්න පුළුවන් මම කියන අර විදිහම assert dot not contains does not contain මෙතන does not contain කියලා වල මම මොකක්ද දාන්නේ 0 ඊට පස්සේ ආපහු මගේ ලිස්ට් එක මෙහෙමත් පුළුවන් අපිට ටෙස්ට් කරන්න විදි දෙකම දැන් මේක මම ආපහු සැරයක් ටෙස්ට් එක රන් කළොත් ආපහු සැරයක් ටෙස්ට් එක
පාස් වෙනවා විදිහට මෙතන should not contain 0 මේ දෙකම use කරලා assert all එකෙන් හරි එහෙම නැත්නම් does not contain එකෙන් හරි ඔන්න ඔහම තමයි අපි collection එකක් ටෙස්ට් කරන්නේ අපි ඊළඟ පාඩමෙන් තව assert කරන විදියක් බලමු